සම්පූර්ණ නම? හරිනි නිරේකා අමරසූරිය. උපන් ගම? උපන් ගම කොළඹ. පාසල් ගියේ? බිෂොප්ස් කොලෙජ් මේ කොල්ලුපිටියේ. පවුලේ විස්තර? පවුලේ මට වඩා වැඩිමහල් අයියයි අක්කයි ඉන්නවා. දෙන්නම විවාහකයි, දෙන්නම ඔස්ට්‍රේලියාවල ඉන්නේ. දැන් මං ආච්චි කෙනෙක්. අක්කගේ දුවට බබෙක් ඉන්නවා. අවුරුදු 3ක් වෙන්න එනවා මේ අවුරුද්දේ. තාත්තා නැහැ. තාත්තා 2015 නැති වුණා. අම්මා මෙහෙ මාත් එක්ක. මොකද්ද ජීවිතේ මුල්ම රැකියාව? ප්‍රජා සෞඛ්‍ය සේවිකාවක්. ලංකාවේ පොඩි රාජ්‍ය නොවන ආයතනයක. මං පළවෙනි උපාධිය ඉවර කරලා ලංකාවට ඇවිල්ලා පටන් ගත්ත ජොබ් එක ඒක. ඊට පස්සේ? ඊට පස්සේ කෙයා එකේ, කෙයා ඉන්ටර්නැෂනල් එකේ අවුරුද්දක් වැඩ කරා කෙටි කාලයක්. ඊට පස්සේ ෆ්‍රීලාන්ස් වැඩ කරා රිසර්චර් කෙනෙක් හැටියටයි මනෝ සමාජීය පුහුණුකරුවක් හැටියට. ඒ කාලය ඇතුළත තමයි මං විශ්වවිද්‍යාලයට පොඩ පොඩ ඇතුළු වුණේ උගන්වන්නයි රිසර්ච් කරන්නයි. ඒ අතරතුර ඊට පස්සේ සුනාමි එක එනවා. සුනාමි එකෙන් ආයෙත් ෆීල්ඩ් එකට බහිනවා. ඒක ඉවර වෙලා ආයෙත් ෆුල් ටයිම් යුනිවර්සිටි. ඔබතුමියගේ අධ්‍යාපන සුදුසුකම්? PhD එකක් තියෙනවා මානව විද්‍යාව, සෝෂල් ඇන්ත්‍රොපොලොජි. ඒකයි එතකොට මාස්ටර්ස් එකක් තියෙනවා, ෆස්ට් ඩිග්‍රී එක තියෙනවා. ඔබතුමියට ව්‍යාපාර තියෙනවද? නෑ. ව්‍යාපාර නම් මට කොහෙත්ම කරන්න හැකියාවක් නෑ.